ඔයත් කොළඹ අවට ඉන්න තමන්ගේම බිස්නස් එකකට එහෙමත් නැත්නම් හොඳ කැපිටල් ගේන් එකක් ගන්න පුළුවන් විදිහේ ප්‍රයිම් ඉන්වෙස්ට්මන්ට් ඔපචුනිටි එකක් වෙනුවෙන් තැනක් හොයන කෙනෙක්ද? එහෙමත් නැත්නම් ඔයාගේ සිහිනයට ගැලපෙනම ඉදිකිරීම කරගන්න ලංකාවේ ඕනම තැනකින් හොඳ කන්ස්ට්‍රක්ෂන් ටීම් එකක් හොයනවද? අද මම ආවේ ඔන්න ඔය ප්‍රශ්න දෙකටම උත්තර අරගෙන. මුලින්ම අපි බලමු මේ කමර්ෂල් බිල්ඩින් එක දිහා. මේක 3 ස්ටෝරි කමර්ෂල් බිල්ඩින් එකක්. බොහොම උසස් ප්‍රමිතියෙන් යුතුව ඒ වගේම මොඩර්න් ආකිටෙක්චර් එක භාවිතා කරලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ෂෝරූම් එකකට, කෝපරේට් ඔෆිස් එකකට, මෙඩිකල් සෙන්ටර් එකකට, එහෙමත් නැත්නම් එඩියුකේෂනල් ඉන්ස්ටිටියුට් එකකට මේ හැම එකකටම පර්ෆෙක්ට් වෙන විදිහට විශාල ෆ්ලෝර් ඒරියා එකක් එක්ක තමයි මේ බිල්ඩින් එකේ ඇපාර්ට්මන්ට්ස් නිර්මාණය වෙලා තියෙන්නේ. මේ ප්‍රොපර්ටි එකේ තියෙන වටිනම දේ තමයි මේ ප්‍රයිම් ලොකේෂන් එක. නාවල කොස්වත්ත ජංක්ෂන් එකට මෙතන ඉඳලා කිලෝමීටරයක් විතරයි තියෙන්නේ. එක පැත්තකින් ලීඩින් ස්කූල්ස්, තව පැත්තකින් සුපර් මාකට්ස්, බැංක්ස් ඇතුළු කමර්ෂල් හබ්ස් සියල්ල අතේ දුරින් පිහිටලා තියෙනවා. ඒ වගේම කොළඹ අවට මේ වගේ ඩිමාන්ඩ් එකක් තියෙන ඒරියා එකකින් මෙහෙම බිල්ඩින් එකක් විකුණන්න තියෙනවා කියලා කියන්නේ ඇත්තටම දුර්ලභ ගණයේ ඔපචුනිටි එකක්. වෙනත් 3 ස්ටෝරි බිල්ඩින් වලට වඩා මේ බිල්ඩින් එකේ තියෙන විශේෂත්වය තමයි රථ වාහන 10කට වඩා වැඩි ප්‍රමාණයක් පාක් කළ හැකි විශාල පාකින් ඒරියා එකක්, ඒ වගේම එන්ට්‍රන්ස් තුනක්, ලිෆ්ට් ඒරියා එකක් තිබීම. පර්චස් 11ක භූමි ප්‍රමාණයක ඉදි වෙලා තියෙන මේ ගොඩනැගිල්ලේ වර්ග අඩි ප්‍රමාණය 5550ක්. පදිංචියට වුණත් සුදුසු වන ආකාරයට විශාල ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකක්, ඒ වගේම සුවිසල් ඇපාර්ට්මන්ට් දෙකක් ඇතුළුව මේ සම්පූර්ණ 3 ස්ටෝරි බිල්ඩින් එකේම වටිනාකම වෙන්නේ මිලියන 250ක් පමණයි. ඔබට අවශ්‍ය සියලුම තොරතුරු දැන ගැනීම සඳහා අමතන්න මෙන්න මේ දුරකථන අංකයට. 0777 28 19 56. Prime Dare Construction Private Limited. ඉදිකිරීම් ක්ෂේත්‍රය තුළ ලංකාවේ ප්‍රමුඛ පෙළේ සන්නාමය. අද අපි ආවේ ඔවුන් විසින් ඉදිකරපු අලුත්ම 3 ස්ටෝරි බිල්ඩින් එක බලන්න. Prime Dare Construction Private Limited. Excellence in every structure.